මේ වීඩියෝ එක බලන ඔයාව සාදරයෙන් පිළිගන්නවා. හොඳට බලන්න අපිව subscribe කරලාද කියලා. subscribe කරලා නැත්නම් දැන්වම පල්ලෙහා තියෙන subscribe button එක click කරලා bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. මේ වැහි කාලේ නිසා ගොඩාක් ගම්වල හේන් ගොවිතැන් කරනවා. ඉතින් මේ හේන් ගොවිතැන් වල හැදෙන භෝගයක් තමයි අබ කියන්නේ. ඉතින් මේ දවස්වල හේන් ගොවිතැන් කරන නිසා පොළවල් වල එළවලු කඩවල් වල ඒ වගේම පාරායිනේ මේ අබකොළ විකුණන්න තියෙනවා. බොහෝ දෙනෙක් මේ අබකොළ වලින් මොනවද කරන්න කියලා දන්නේ නැහැ. ඉතින් ඔන්න අද අපි වීඩියෝ එකකින් අරගෙන එන්න හිතුවා අබකොළ වලින් රසවත් සලාදයක් හදාගන්නේ කොහොමද කියලා. ඒ නිසා ඔන්න අපිත් අද හේනකට ගියා අබකොළ ටිකක් කඩාගෙන එන්න. ඉතින් මේ අබකොළ වලින් රසවත් සලාදයක් හදාගන්න විදිය මේ වීඩියෝ එකෙන් බලමු. අබකොළ ටික කඩාගෙන ඇවිල්ලා හොඳට හොදලා මේ පේන විදියට අබකොළ ටික සිහින්ම ලියා ගන්න ඕනේ. දැන් මේ සිහින්ම ලියාගත් අබකොළ වාජනයකට දාලා එයට ලුණු හැඳි දෙකක් පමණ එකතු කරන්න. ඊට පස්සේ වතුර ස්වල්පයක් එකතු කරලා හොඳින් අබකොළ අනන්න ඕනේ. මොකද මේ අබකොළ ඇනුවේ නැත්තම් අබකොළ වල අමුතු සැරක් එනවා. එතකොට අපිට අබකොළ කන්න බැරි වෙනවා. ඉතින් අබකොළ හොඳට අනලා මේ විදියට ලුණු වතුර ටික හොඳින් මිරිකලා ගන්න ඕනේ. දැන් අපි මේ මිරිකලා ගත්තු අබකොළ වලින් අබකොළ සලාදය හදමු. ඒ සඳහා අපිට අවශ්‍ය වෙන දේවල් තමයි මෙතන තියෙන්නේ. මේ තියෙන්නේ අපි මිරිකා ගත්ත අබකොළ. ඒ වගේම අපිට අවශ්‍ය වෙනවා දෙහි ගෙඩියක්, ගාගත් පොල් ස්වල්පයක්, තක්කාලි, ගම්මිරිස්, සීන්ව කපාගත් ලුණු, ඒ වගේම සිහින්ව කපාගත් අමු මිරිස්. හොඳයි. දැන් මුලින්ම අප ගාගත් පොල් වලට සිහින්ව කපාගත් අමු මිරිස්, ඒ වගේම තක්කාලි, ඒ වගේම ලුණු එකතු කරන්න. ලුණු එකතු කරාට පස්සේ ලුණු හැන්දක් පමණ එකතු කරන්න. ලුණු එකතු කරලා දෙහි ජුස එකතු කරන්න. දෙහි ජුස එකතු කරාට පස්සේ හොඳින් කලවම් කරලා ගම්මිරිස් කුඩු හැන්දක් පමණ එකතු කරන්න. ගම්මිරිස් එකතු කරලා හොඳින් කලවම් කරන්න. දැන් මේ කලවම් කරගත්ත මිශ්‍රණය අපේ අබකොළ වලට එකතු කරන්න. එකතු කරලා හොඳින් කලවම් කරගන්න. දැන් අපි අබකොළ සලාදය හදලා ඉවරයි. මේ අබකොළ සලාදේ හොඳ සුවඳක් වගේම හොඳ රසයකුත් තියෙනවා. ඒ වගේම ගොඩාක් ගුණදායකයි. ඔයාලත් මේ විදිහට අබකොළ සලාද හදලා බලන්නකෝ කොහොමද කියලා. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් පහලින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. මොකද ඔයාලා දාන කමෙන්ට් අපේ channel එක ඉදිරියට පවත්වාගෙන යාම සඳහා අපිට ගොඩාක් ප්‍රයෝජනවත් වෙනවා.
ඒ වගේම වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම තවමත් අපිව subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක ඔබලා bell icon එක click කරන්න අමතක කරන්න එපා. තවත් මෙවැනි වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔබට සුබ දවසක්. වීඩියෝ එක නැරඹුවාට බෙහෙවින් ස්තුතියි.